තෙරුවන් සරණයි. අපි කතා කරන්නේ වෘෂභ ලග්නය පිළිබඳව අපි කලින් කතා කළා මේෂ ලග්නය පිළිබඳව. එතන වෘෂභ ලග්නයේ ලග්නාධිපති වෙන්නේ සිකුරු. වෘෂභ රාශිය ඇවිල්ලා තිර රාශියක්, පඨවි රාශියක්. එතකොට ආහාරයට කාමයට අධිපති සිකුරු තමයි මේ ලග්නාධිපතියා වෙන්නේ. ඒක සාමාන්‍ය මේගොල්ලන්ගේ රූප ස්වභාවය වෙන්නේ තරමක් පරල් වනාන්තරයක්, මධ්‍ය ප්‍රමාණයේ ශරීරය, ඒ වගේම ටිකක් අර කොමඩ වැදුණු වගේ කෙස් ස්වභාවයක් වගේ තමයි ශරීර ස්වභාවය වෙන්නේ. ඒතකොට මේගොල්ලෝ මේ අර පෞරාණික දේවල් වලට ආසාව ටිකක් සැප පහසුවෙන් ලේසියෙන් ජීවත් වෙන්න තමයි මේගොල්ලෝ කැමති. එතකොට තමන්ගේ වාසිය බලාගෙන තමයි වැඩ කරන්නේ. කතාව බොහොම හොඳයි, බොහොම තමන්ගේ හිත දිනා ගන්න කතා කරන්න පුළුවන් කම තියෙනවා. කේන්ති ගියොත් ටිකක් සැරයි මේගොල්ලෝ. වැඩට දක්ෂකමක් තියෙනවා. ඒ වගේම ටිකක් ලෝභකමකුත් තියෙනවා. ඒක ඉස්මතු වෙන අවස්ථාවලුත් ඇතැම් විට දකින්න පුළුවන්කම තියෙනවා. ඇතැම් වෙලාවල් වලට මේ ගුප්ත ස්වභාවයක් දක්වනවා. තේරුම් ගන්න අමාරු ස්වභාවයක්. ඒ වගේම වෙනත් කෙනෙකුට මේගොල්ලන්ව මේ වෘෂභ ලග්න හිමිකරුවන් හිමිකාරියන් යටත් කරගන්න අමාරු ස්වභාවයක් තියෙනවා. ආත්ම ශක්තිය, ආත්ම විශ්වාසය හොඳයි මේගොල්ලන්ගේ. එතකොට රහස් හිතේ තියාගෙන ඉන්නේ හරිම දක්ෂකමක් වෙනවා. තමන්ගේ රහසක් හරවාගෙන ඉන්න පුළුවන්කමක් තියෙනවා. මොන හරි වැඩක් කරා නම් නිතරම ජයග්‍රහණය බලාගෙන තමයි මේගොල්ලෝ වැඩ කරන්නේ. හොඳ ලස්සන අඳින්න පළඳින්න කැමැත්තක් දක්වනවා. සුවඳ විලවුන් අවශ්‍යයි. එතකොට ඒ සුවඳ විලවුන් වලට ලස්සන ඇඳුම් පැළඳුම් විලාසිතා වලට වියදම් කරන්නත් කැමැත්තක් දක්වනවා. එතකොට ගෙදර දොරේ මේ අයට යම්කිසි අඩුපාඩුකමක් තිබුණත් ඒ අඩුපාඩුකම් නොතකා මේගොල්ලෝ මොන ප්‍රශ්න තිබුණත් ගෙදර දොර ඒව නොතකලා සමාජයේ ලස්සනට කැවිලා වෙන ලස්සනට ඇඳලා පැළඳලා සුවඳ විලවුන් ගල්වලා විලාසිතා කරලා ඉන්න තමයි මේගොල්ලෝ කැමැත්තක් දක්වන්නේ. එතකොට මේගොල්ලෝ නගරබදට වඩා පිටිසරව ජීවත් වෙන්නේ. ඒ කියන්නේ ස්වභාවික පරිසරවල ජීවත් වෙන්න වැඩි කැමැත්තක් දක්වනවා. අනුන්ගේ මතයට නැමෙන්නේ නෑ මේගොල්ලෝ. ඒකට ගරු කරනවා ටිකක් අඩුයි. තමන්ගේ මතය තහවුරු කරන්න තමයි නිතරම උත්සාහ කරන්නේ. අනුන්ට යමක් දෙන්න ටිකක් ලෝභකමක් දක්වනවා. හැබැයි අනුන්ගෙන් ගන්න නම් කැමැත්තක් දක්වන ස්වභාවයක් තියෙනවා. එතකොට දැන් මේ වෘෂභ ලග්නයේ යෝගකාරකයා සියලුම සැප සම්පත් දෙන ග්‍රහයා වෙන්නේ සෙනසුන් ග්‍රහයා. එතකොට සංගීතය වගේ කලා විෂයන්, සංගීත නැටුම් චිත්‍ර ඇතුළු කලා විෂයන් වලට වැඩි නපුරුතාවයක් දක්වනවා. එතකොට ඒ සම්බන්ධ ප්‍රැක්ටිකල් ප්‍රායෝගික දැනුමකුත් මේ අයට තිබෙන්න පුළුවන්. යම් වැඩක් කරන්න ඉස්සෙල්ලා මේගොල්ලෝ පූර්ව සැලසුම් සකස් කරලා ප්ලෑන් එකට අනුව තමයි වැඩ කරන්නේ. ප්‍රසාදේ ගොඩාක් වෙලාවට මේගොල්ලන්ගේ කැමැත්තට තමයි සිද්ධ වෙන්නේ. නොදන්නා දේ වැඩි වුණත් ඒත් හැම දෙයක්ම දන්නා බව තමයි සමාජයට ලෝකයට පෙන්වන්නේ. ටිකක් රාගයට බර වැඩි ගතියකුත් පෙන්වනවා. ඒ අංශ වලින් චෝදනාවලට ලක් වෙන්නත් පුළුවන් මේ වෘෂභ ලග්න හිමිකරුවන් සහ හිමිකාරියන්. අනුන් කෙරෙහි තබන විශ්වාසය නිසා සමහර මිනිස්සුන් ඕනට වඩා විශ්වාස කරන නිසා පාඩු සිද්ධ කරගන්න පුළුවන් ගතියකුත් තියෙනවා. එතකොට ගොඩක් වෙලාවට වැඩි මහන්සියක් නැතුව, වෙහෙස වෙන්නේ නැතුව සල්ලි හොයන්න තමයි නිතරම බලන්නේ. සැපට ඉන්න කැමති එහෙම ස්වභාවයක් තියෙනවා. අනවශ්‍ය දේ ගොඩක් වෙලාවට කතා කරනවා. ඒ නිසා ගොඩක් වෙලාවට මේ සතුරු එහෙම ඇති කරගන්න පුළුවන්. නොකිය යුතු වචන කියන නිසා, කෙලින් කතා කරන නිසා සතුරු එහෙම ඇති කරගන්න පුළුවන් හැකියාවක් මේ වෘෂභ ලග්න හිමිකරුවන්ගෙන් දකින්න පුළුවන් හැකියාවක් තියෙනවා. සාමාන්‍ය මේගොල්ලන් හැදෙන ලෙඩ රෝග තමයි සෙම රෝග වගේ ඒවා හැදෙන්න පුළුවන්. ඔළුවේ, බෙල්ලේ, පපුවේ රෝග, උගුරේ රෝග, පීනස, ඇදුම, සෙම් ගෙඩි වගේ ඒවා ලේසියෙන් හැදෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. කල්යාණ සමහරට මල බද්ධය, ඒ කියන්නේ ප්‍රෙෂර් වගේ ඒවා, සෙම වැඩිකම, වතුර වැඩිකම රෝග, වතුර වැඩි රෝග වගේ දේවල්, දහර පිපිරීම, පණ නැතිවීම වගේ රෝග සාමාන්‍ය මේ වෘෂභ ලග්න හිමිකරුවන්ට හැදෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. වෘෂභ ලග්නයේ සංකේතය තමයි ගොනා. එතකොට වෘෂභ ලග්නය පිළිබඳව කතා කරා මම අද. එතකොට අපි ඊළඟට බලාපොරොත්තු. වෙනවා මිථුන ලග්නය පිළිබඳව කතා කරන්න. ඔබ සැමට තෙරුවන් සරණයි.